ගුඩ් මෝර්නිං ඔයාලා හැමෝටම. ඔන්න අදත් අපේ කෑම ලෑල්ලට එන පළවෙනි යාළුවෝ තුන්දෙනා පෙන්නන්න තමයි මේ යන්නේ. ඔන්න අද අපේ කෑම ලෑල්ලට ආවා ලස්සන කුරුළු යාළුවෙක්. මෙයාගේ නම නම් අපි දන්නේ නැහැ. දන්න කෙනෙක් ඉන්නවා නම් පහළින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් මෙයාලා මේ කෑම කන දිහා බලාගෙන ඉන්නකොට හිතට මාරම නිදහසක් සැහැල්ලුවක් දැනෙනවා. ඊළඟට මේ ආවේ කවුද බලන්නකෝ. මෙයාට අපි කියන්නේ මෙහේ නම් මීච්ච කියලා. ඇත්තටම අපිට මිනිස්සු විදිහට හැම කෙනෙක්ටම මොනවා හරි ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. ඉතින් මේ වගේ දෙයක් දිහා බලාගෙන ඉන්නකොට ඒ ප්‍රශ්න අපිට සුළු මොහොතකට හරි අමතක කරලා දාන්න පුළුවන් වෙනවා.